ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම SL Max Electronic YouTube channel එකට. වෙනද වගේම අදත් මම අරන් ආවා amplifier එකක් හදාගන්න විදිය. මේකට අපට ඕඩර් වෙනවා Tda7375 කියන amplifier PCB එක. ඒ වගේ මේකට අවශ්‍ය මේවා උපකරණ ටිකක් ඕඩර් වෙනවා. මම මේක ගත්තේ නිලම්බර ඉලෙක්ට්‍රොනික්ස් එකකින්. ඔයාලටත් ගන්න පුළුවන් එකෙන්. අපි බලමු මේකට ඕන වෙන ඒවා. ඒ වගේම ඒක හදන්න අවශ්‍ය වෙන ඉලෙක්ට්‍රොනික අයිටම් ටික ඕන වෙනවා. ඒ වගේම USB කිට් එකක් ඕන වෙනවා. USB කිට් එක ගැනත් මම වීඩියෝ එකක් කරා. AliExpress එකෙන් තමයි මම ගෙනාවේ. ඒකේ වැඩි විස්තර ඒ වීඩියෝ එකේ තියෙනවා. ඒ වීඩියෝ එකත් බලන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මම link එක දාලා තියන්නම්. මෙන්න මෙහෙමයි ඉතින් USB කිට් එක තියෙන්නේ. මේ USB කිට් එකත් ඕන වෙනවා. ඒ වගේම amplifier එකත් ඕන වෙනවා. amplifier කියන්නේ PCB එකත් ඕන වෙනවා. ඒ වගේම PCB එකට අවශ්‍ය උපකරණ ටිකත් ඕන වෙනවා. ඒ වගේම බවුත් කම්බි ටිකක් ඕන වෙනවා. ඒ වගේම 73යි 78.09 කියන රෙගුලේටර් IC එක ඕන වෙනවා. අපි බලමු එහෙනම් මේක හදාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම යාළුවනේ මම amplifier එක හරියට පිට් කරගන්නවා. ඔයාලත් හරියට බලලා පිට් කරගන්න. ඒකයි මම විස්තර කිරීමක් කරන්න. ඔයාලා ඒක ඕන කෙනෙක් ටේක් කරගන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික දන්න. නොදන්න අයත් ඒක ඉතින් මේ විදිහට IC එක දාගෙන මේ විදිහට පිට් කරගන්න. හරි. එහෙනම් අපි amplifier එක හදාගමු. ඒ වගේම කියලා ඉන්න ඕන මගේ යාළුවෝ මාත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝම මගේ channel එක subscribe කරන්න. subscribe කරපු කට්ටිය මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම share කරලා පොඩි sub එකක් දෙන්න. subscribe නොකරපු කට්ටිය දැන්ම subscribe කරලා මාව මේ වීඩියෝ එකට like එකක් දාලා share පාරකුත් දාමු එහෙනම් මේ වීඩියෝ එක. හරි. condenser එක මේ විදිහට දාගෙන මම පාස් ගන්නවා. ඔයාලා මේ path short නොවෙන්න, spark නොවෙන්න මේ path PCB එකේ තියෙන පාත් ටික ස්පාර්ක් නොවන විදිහට පාස් ගන්න. මේ විදිහට පාස් ගන්නවා. හරි යාළුවනේ. කන්ඩෙන්සර් එක නම් මම පාස් ගත්තා. දැන් ඉතිරි ටිකත් පාස් ගමු අපි. දැන් අපි 47 UF කන්ඩෙන්සර් එක පාස් ගමු. මේ ඔක්කොම වෝට් 25 ඒවා. ඔයාලට කොහොමද බඩු ටික මේ අයිටම් ටිකත් එක්ක ගන්නකොට ගන්න පුළුවන්. මම මේ ටික ඔක්කොම ගෙනාවේ නිලම්බර ඉලෙක්ට්‍රොනික්ස් එකෙන්. මම ඒගොල්ලෝ ගැනත් වීඩියෝ එකක් දාලා තියන්නම්. ඔයාලට ගන්නව නම් මේ අයිටම් ටිකයි ඔක්කොම ටික ගන්න පුළුවන්. රෙගුලේටර් IC එකයි amplifier එකයි amplifier එකට අවශ්‍ය බඩු ටිකයි ඔක්කොම ටික ගන්න පුළුවන් නිලම්බර ඉලෙක්ට්‍රොනික්ස් එකකින්. මට ගාන නම් මතක නැහැ ගෙනපෝ. ඔයාලත් බලලා ගන්න. හරි යාළුවනේ මේ විදිහට IC එක ෂෝට්ද කියලාත් බලා ගන්න ඕලා. නැත්තම් මොකද IC එක ෂෝට් තිබුණොත් amplifier එක වැඩ කරන්නේ නැතුව යනවා. මට ෂුවර් නැති හින්දා පාත් ෂෝට් වෙලා ඇති කියලා බලන් හිතලා තමයි එහෙම මේවා චෙක් කරගත්තේ. ඕන ඉලෙක්ට්‍රොනික ඕන වැඩෙක්ට ඕන වෙලාව වැරදෙන්න ඉඩ තියෙනවා. මේ හැම දෙයක්ම දන්න වැඩෙක්ට ඕන තරම් වැරදෙන්න අවස්ථා තියෙනවා. ඒකින්ද ඔයගොල්ලොත් මල්ටිමීටරෙන් චෙක් කරගෙන බලන්න. අපිට ඕන තරම් වැරදෙන අවස්ථා තියෙනවා. ඒකින්ද මල්ටිමීටරෙන් චෙක් කරලා බලන්න. හරි යාළුවනේ ස්පීකර් ලයින් දෙක මම මේ විදිහට පාස් කරනවා. ඒකට කළු පාට වයර් එකකුයි රතු පාට වයර් එකකුයි දාගෙන මෙන්න මේ විදිහට පාස් ගන්නවා. හරි යාළුවනේ අපි දැන් අර ග්‍රවුන්ඩ් එකටයි LN කියන තැනට ඒ දෙපැත්තටයි USB කිට් එකේ සිග්නල් ඉන්පුට් කරන වයර් එක පාස් කරනවා. ඒකේ අපි මැද වයර් එක අරගෙන GND කියන තැනට පාස් ගන්න ඕන.
මැද වයර් එක අරගෙන දෙපැත්තට කරලා ඔන්න ඔය විදිහට මම මැද වයර් එක ගන්නවා. ඊට පස්සේ මැද වයර් එක අපි පාස් කරන්න ඕන GND කියලා තියෙන තැනට. ග්‍රවුන්ඩ් එකට. මැද වයර් එක අනිත් වයර් දෙක දෙපැත්තට පාස් දාන්න. ඒ පාසලා පාසන්න. අනිත් දෙපැත්තට පාසන්න. ඒ දෙක මාරු වුණාට කමන්නේ. ඔය තියෙන විදිහට පිළිවෙලට මැද එක GND ග්‍රවුන්ඩ් එකට මැද එක පාසන්න. මෙන්න මේ විදිහට මම පෙන්නන විදිහට ග්‍රවුන්ඩ් එකට මැද ග්‍රවුන්ඩ් එකට දාලා පාස් ගන්න. මැද එක ග්‍රවුන්ඩ් එකට දෙපැත්තේ දෙකට දෙපැත්තේ දෙකට අනිත් දෙක පාසන්න. ඒ දෙක මාරු වුණාට කමන්නේ. මාරු වුණාට කමන්නේ. ඉතින් පිළිවෙලට පාස් ගන්න. හරි යාළුවනේ මේ විදිහට ඒක මම මේ විදිහට දාගෙන මැද පින් මැද වයර් එකේ සිග්නල් ඉන්පුට් එකේ රේඩියෝ වයර් එක අයින් කරලා අනිත් මැද වයර් එක අනිත් වයර් තුනේ මැද වයර් එක අපි ඉන්පුට් එකට පාස් ගන්න ඕන. ඒ කියන්නේ මේ ග්‍රවුන්ඩ් එකට පාස් ගන්න ඕන. ඒ විදිහට වයර් තුන පාස් කරමු. හරි යාළුවනේ මම මේ විදිහට ඒක පාස් ගත්තා. ඊට පස්සේ අපි ඔන්න ඔය විදිහට පාස් ගත්තා. අපි දැන් ඇම්ප්ලිෆයර් එක හදාගෙන ඉවරයි. ඇම්ප්ලිෆයර් එක ඒ වගේම මම ධන 12 වොට් දෙන්න ඕන ධන සප්ලයි එකට ඇම්ප්ලිෆයර් එකට දෙන්න ඕන ධන සප්ලයි ධන 12 වොට් ඉන් කරන තැනට වයර් දෙකක් පාස් ගත්ත ධන වශයෙන්. හරි යාළුවනේ අපි දැන් රෙගුලේටර් IC එක ගමු. 78.9 කියන එක 78.9 කියන රෙගුලේටර් IC එක අරන් ඔය විදිහට PCB එකට දාගන්න. PCB ගන්නේ ඩොට් බෝඩ්ස් එකට ඩොට් බෝඩ්ස් එකට දාගන්න. ඒකල ඒකේ පළවෙනි පින් එකයි දෙවෙනි පින් එකයි තුන්වෙනි පින් එකයි තුන් පැත්තකට නමා ගන්න. ඔන්න ඔය විදිහට නමා ගන්න. ඊට පස්සේ ඒක පාස් ගන්න හොඳට. හරි යාළුවනේ මේ විදිහට අපි පාස් කරමු. ඒ වගේම මගේ channel එක subscribe කරලා මට sub එකක් දෙන්න. මේ වීඩියෝ එක හොඳයි නම් like එකකුත් දාන්න කියලා ආදරෙන් ඉල්ලනවා. හරි යාළුවනේ දැන් ඔයාලා රතු පාට වයර් එකකුයි කළු පාට වයර් එකකුයි ගන්න. රතු පාට වයර් එක ධන ලෙස සලකන්න. ඍණ එක ඍණ විදිහට කළු පාට වයර් එක සලකන්න. අපි ඍණ වයර් එක කියන්නේ කළු පාට වයර් එක රෙගුලේටර් එකේ මැද පින් එකට දා ගන්නවම අර සිදුරකින් දාගෙන රෙගුලේටර් IC එකේ මැද පින් එකට තියලා පාස් ගන්නවා. ඔන්න ඔය විදිහට පාස් ගමු. හරි යාළුවනේ අපි රතු පාට වයර් එකක් තරම් ඒ කියන්නේ ධන වයර් එක අරන් රෙගුලේටර් IC එකේ පළවෙනි පින් එකට දාගෙන පාස් ගමු. යාළුවනේ පටල ගන්න එපා. මේ දාගන්නේ අපි බෝඩ් 12 ඉන් කරන එක. බෝඩ් 12 ඉන් කරන ලයින් දෙක. ඒ කියන්නේ ඔය ඍණ බෝඩ් 12 ඉන් කරන එක ධන බෝඩ් 12 ඉන් කරන එක රතු එක. ඍණ බෝඩ් 12 ඉන් කරන එක කළු එක. ඔතනටම අපි ඇම්ප්ලිෆයර් එකේ වයරුත් සෙට් කරගමු. සෙට් වෙනවා ඒක ඉස්සරහට බලන්න පුළුවන්. හරි ඔය විදිහට පාස් කරගමු. හරි යාළුවනේ දැන් අපට ඕනවා 33 ඕම් වගේ රෙසිස්ටර් එකක් 100 ඕම් වලින් පල්ලෙහා එකක් ගන්න ඔයගොල්ලෝ. ඊට පස්සේ අපි රෙගුලේටර් IC එකේ තුන්වෙනි පින් එකට දාලා පාස් කරනවා. ඒ කියන්නේ එක කොනක් තුන්වෙනි පින් එකට අනිත් කොන තවත් සිදුරකින් දාලා පාස් කරනවා. ඊට පස්සේ ඒ රෙගුලේටර් IC එකට පාස් ගත්ත තැන නෙමෙයි අනිත් තැන. ඒ කියන්නේ 33 ohms තියෙන්නේ යාළුවනේ. 3.3 ohms නෙමෙයි 33 ohms. මේ ඕකේ දැන් යාළුවනේ තුන්වෙනි පින් එකට දාගෙන පාසන එක කොනක් දා ගන්නවා අපි රෙගුලේටර් IC එකේ තුන්වෙනි පින් එකට. අනිත් කොන තවත් සිදුරකින් දාලා පාස ගන්නවා. ඒ අනිත් කොන දාගත්ත සිදුර ගාවට
රතු ඒ කියන්නේ ධන රෙඩ් එකක් ධන රතු වයර් එකක් පාස් කරනවා. තේරෙන්නේ නැති මගේ යාළුවන්ට හැමෝටම නැවතත් පස්සට යවලා හොඳට අහගන්න මේක. අපි එක කොනක් රෙසිස්ටරේ එක පින් එකක් පාස් කරනවා රෙගුලේටර් IC එකේ තුන්වෙනි පින් එකට. අනිත් පින් එක තව සිදුරකින් දාලා පාස් කරනවා ඩොට් බෝඩ් එකේ. ඒ තව සිදුරකින් දාලා පාස් ගත්ත මේ රෙසිස්ටරේ අනිත් පින් එක ඒ පින් එකට අපි පාස් කරනවා තවත් ධන වයර් එකක්. ඒ වයර් එක තමයි USB එකට දෙන වයර් එක. හරිද? ඉස්සරහට ඒක මම පාස් කරන විදිය පෙන්නන්න. ඒක අපි ඉස්සරහට පාස් කරන බලමු. හරි යාළුවනේ. අර රෙසිස්ටරේ අනිත් කොනට අපි පාස් කරනවා USB කිට් එකේ ධන වයර් එක. ඒ වගේම රෙගුලේටරේ මැද පින් රෙගුලේටර් IC එකේ මැද පින් එකට USB කිට් එකේ ඍණ වයර් එක පාස් කරනවා. හරි යාළුවනේ මම ඉතින් ඇම්ප් එකෙන් එන ඍණ වයර් එකයි රෙගුලේටරේ මැද පින් එකකින් එන ඍණ වයර් එකයි දෙකම මෙහෙම එකට කරලා එකට කරගත්තා. ඒ වගේම මෙන්න මේ රෙගුලේටරේ පළවෙනි පින් එකකින් එන ධන වයර් එකයි ඇම්ප් එකෙන් එන ධන වයර් එකයි එකට කරගත්තා. දැන් මේ දෙකට තමයි සප්ලයි ඉන් කරන්නේ අපි. බෝඩ් වල බලමු ඉන් කරමු. හරි යාළුවනේ මුලින්ම කියලා ඉන්න ඕන මම මේ හීට් සින්ක් එකක් දාන්න නැතුව IC එක සවුන්ඩ් IC එකට මේ චෙක් කරේ ටිකක් කරලා ගියාම සවුන්ඩ් IC එකට ටිකක් රත් වුණා. ඒකින්ද මේ ටක් ගන්න නවත්තන්න මේ වීඩියෝ එක පොඩ්ඩක් නවත්තනවා මම. ඒක ලාභව වලට පෙන්නන්නම්. මම මේකට හීට් සින්ක් එකක් දාගන්නවා ඔයාලත් හීට් සින්ක් එකක් දාගන්න එහෙනම්. අපි දාගෙන බලමු හීට් සින්ක් එක. හරි යාළුවනේ ඉතින් සෙට් එක නම් ඔෆ් කරා. මේකට වෙලා ධන ඍණ බලලා කන්ඩෙන්සර් එකක් දාගන්න. හැම එක පොඩ්ඩක් ආවොත් එහෙම මේ ධන ඍණ බලලා USB කිට් එකට කන්ඩෙන්සර් එකක් හරි යාළුවනේ කියලා ඉන්න ඕන මුලින්ම IC එක රත් වෙනවා පොඩ්ඩක්. IC එක රත් වෙන එක අඩු වෙනවා මේ හීට් සින්ක් එකක් දාන්න ඕන. IC එක සවුන්ඩ් IC සාමාන්‍ය රත් වෙනවානේ. ඔයාලා හීට් සින්ක් එකක් දාගන්න. මාත් හීට් සින්ක් එකක් දාගත්තා. ඊට පස්සේ නම් එක ඩිංගක්වත් රත් වෙන්නේ නැහැ. රත් වෙනවා ඒ රත් වෙන ඒ උෂ්ණත්වය හීට් සින්ක් එක ඇදලා ගන්න හින්දා ටිකක් රත් වෙන එක අඩුයි. හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා මේ PCB එක. ඇත්තටම හරියටම වැඩේ හරි. ඔයාලත් කරලා බලන්න. මේක කිසිම හොරුබෝරුවක් නැහැ. ඔන්න ස්පීකර් එක උස්සවුවා. සවුන්ඩ් එක වෙනස් වුණා. ඒ වගේම මගේ channel එක subscribe කරලා මටත් support එකක් දෙන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. හැමෝටම සුබ දවසක්.